Welcome to Two Lions Academy. Hi යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා Two Lions Academy වෙතින් කියන තවත් වීඩියෝ එකක් වෙත ඔයගොල්ලොන්ව සුබ දවසක් කියලා. ඉතින් යාළුවනේ, ඔන්න අදත් ඔයාලට සුපුරුදු පරිදි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ, අද වීඩියෝ එකෙන් මං අරගෙන ඇවිල්ලා තියෙන්නේ Binance එකේ යන ඉවෙන්ට් එක සම්බන්ධව. ඉතින් යාළුවනේ, මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙලා ඔයගොල්ලොන්ට USDC එහෙම නැත්නම් USDT $5ක් earn කරගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් යාළුවනේ, ඇත්තටම පොඩි දෙයක් ඔයාලට මේක කරන්න තියෙන්නේ. ඔයාලට මේකට කිසිම ඉන්වෙස්ට්මන්ට් එකක් කරන්න ඕනේ නැහැ. ඔයාලා පොඩ්ඩක් ටයිම් එක ස්පෙන්ඩ් කරලා ඉවරලා ඔයාලට මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් යාළුවනේ, වීඩියෝ එකට ගිහලා කතා කරමු අපි කොහොමද මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙලා මෙන්න මේ රිවෝඩ් එක දිනාගන්නේ කියලා ඉවර වෙලා. ඉතින් යාළුවනේ, මං වීඩියෝ එකට යන්න කලින් මං මතක් කරන්නම් අපේ Two Lions Academy YouTube නාලිකාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපේ Two Lions Academy YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් අයිකන් එක ටච් කරලා තියාගන්න. ඒ වගේම තමයි යාළුවනේ, ඔයගොල්ලෝ තාම අපේ Telegram කමියුනිටි එකත් එක්ක සම්බන්ධ වෙලා නැත්නම් අපේ Telegram කමියුනිටි එකත් එක්ක සම්බන්ධ වෙන්න. අපේ Telegram කමියුනිටි එකත් එක්ක සම්බන්ධ වුණොත් ඔයගොල්ලොන්ට මෙන්න මේ වගේ අලුත්ම අප්ඩේට් අපේ Telegram කමියුනිටි එකෙන් තියෙනවාට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි යාළුවනේ, ඔයගොල්ලෝ තාම අපේ chat group එකත් එක්ක join වෙලා නැත්නම් අපේ chat group එකත් එක්ක join වෙන්න. අපේ chat group එකත් එක්ක join වුණොත් ඔය කට්ටියට පුළුවන් මෙන්න මේ කට්ටිය ෂෙයා කරලා තියෙන වගේ ඔයාලගේ ඕනම රෙෆරල් ලින්ක් එකක් අපේ chat group එකේ ෂෙයා කරලා ඉවරලා ඔයාලට අවශ්‍ය රෙෆරල් බේස් එකකුත් හදාගන්න. හරි යාළුවනේ, අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. වීඩියෝ එක ගැන කතා කරමු Binance එකේ මෙන්න මේ අලුත්ම ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද කියලා ඉවර වෙලා. හරි යාළුවනේ, මම මෙන්න මේ විදිහට මගේ Binance app එක ඕපන් කරගන්නවා. ඉතින් යාළුවනේ, ඔයගොල්ලෝ ගාව Binance account එකක් නැත්තම් තාම ඔයාලට පුළුවන් Binance account එකේ account එකක් හදාගෙන account එක verify කරගන්න. ඉතින් යාළුවනේ, ඔයාලට පුළුවන් ඒක account එක හදාලා verify කරලා මෙන්න මේ event එකත් එක්ක සම්බන්ධ වෙන්න. හරි යාළුවනේ, මං දැන් ඔයාලට පෙන්නන්නම් අපි කොහොමද event එකට යන්නේ කියලා වෙලා ඔයාලා තියෙන්නේ මෙතනින් මේ more කියන බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ පොඩ්ඩක් ඔයාලට මේ විදිහට පල්ලෙහාට එන්න පුළුවන්. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මෙතනින් මේ ඉන්ෆර්මේෂන් ගැන එකක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. එන්න එතන තියෙන මේ ඇනවුන්ස්මන්ට් කියලා එකක්. ඉතින් මම මේ ඇනවුන්ස්මන්ට් කියන එකට ගිහිල්ලා වෙලා මෙන්න මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්නවා Binance Square කියලා වෙලා. හරි යාළුවනේ, මම මේ විදිහට Binance Square කියලා ටයිප් කරගෙන මේ විදිහට සර්ච් කරගන්නවා. සර්ච් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන මේ උඩම තියෙන ඉවෙන්ට් එක. ඉතින් යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී එයාලා කියලා තියෙනවා Binance Square complete daily task to share 10,000 USDC and earn Binance point කියලා වෙලා. ඉතින් යාළුවනේ, ඔයාලට මේ ඉවෙන්ට් එකේදී USDT පහට අමතරව ඔයාලට මේකේ Binance point earn කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඉතින් Binance point වලින් ඔයගොල්ලෝ දන්නවා ඔයාලට පුළුවන් මේ Binance point exchange කරලා වෙලා ඔයාලගේ Binance එකේ trading fees වලට එහෙම use කරගන්න. හරි යාළුවනේ, අපි මේ ඉවෙන්ට් එක ගැන පොඩ්ඩක් කතා කරමු. ඉතින් යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ total prize pool එක තියෙනවා token vouchers වලින් තමයි හම්බෙන්නේ USDC 10,000ක් තියෙනවා. ඒ වගේම Binance point උත් තියෙනවා. ඒ වගේම මට බලා ගන්න පුළුවන් මේකේ ඇක්ටිවිටි පීරියඩ් එක තියෙන්නේ, මේ මාසේ 5 වෙනිදා ඉඳලා, ඒ කියන්නේ ගිය පහුවන 5 වෙනිදා ඉඳලා මේ මාසේ කියන්නේ 3 වෙනි මාසේ 31 වෙනිදා ඉඳන් විතරයි ඔයාලා මෙන්න මේ ඇක්ටිවිටීස් ටික කරන්න පුළුවන් අවස්ථාව තියෙන්නේ. ඉතින් යාළුවනේ, ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේකේදී අපිට කරන්න තියෙන්නේ, complete daily task, earn a share of the, 10,000 USDC reward pool and Binance point. ඉතින් යාළුවනේ, මෙතනදී මේගොල්ලෝ කියනවා අපිට මෙන්න මේකේදී තියෙන්නේ ඩේලි මේගොල්ලොන්ගේ ස්ක්වෙයාර් එකට ගිහිල්ලා වෙලා පෝස්ට් එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් යාළුවනේ, එන්නේ පෝස්ට් එක අනිවාර්යයෙන්, ඔයාලා බලා ගන්න පුළුවන් into Binance Square daily. ඒ කියන්නේ අපි අනිවාර්යයෙන් Binance Square එකට ලොග් වෙන්න ඕන. ලොග් වෙලා ඉවර වෙලා අනිවාර්යයෙන් කැරක්ටර්ස් 100කට වැඩි පෝස්ට් එකක් අපි දාන්න ඕන. ඉතින් යාළුවනේ, මං ඔයාලට කරන විදිය පෙන්නන්නම්. ඒ වගේම අනිවාර්යයෙන් ඔයා මෙතනදී හැෂ්ටැග් එකක් යූස් කරන්න ඕන. හැෂ්ටැග් එකක් කියන්නේ ඔයාලට පුළුවන් මේ විදිහට BTC, Ethereum, එහෙම නැත්නම් ඕනම මොකක් හරි ක්‍රිප්ටෝ කරන්සි නේම් එකක් හැෂ්ටැග් එකක් විදිහට යූස් කරලා වෙලා එන්නේ කොයින් එක ගැන කැරක්ටර්ස් 100කට වැඩි පෝස්ට් එකක් තමයි දාන්න ඕන. එතකොට අපිට මෙන්න මේකේ අපිට පුළුවන් ඩේලි මෙන්න මේකට මෙන්න මේ ඉවෙන්ට් පීරියඩ් එක ඉවර වෙනකන් ඩේලි අපිට පෝස්ට් අප්ලෝඩ් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී ඒගොල්ලෝ ටයිම් එකක් දීලා තියෙනවා UTC time 6 ඉඳන්. එතකොට ඒ 6ට තමයි පටන් ගන්න. ඊට පස්සේ පැය 24 ගියාට පස්සේ ඒක ඉවරයි. ඉතින් ඔයා සාමාන්‍යයෙන් හිතන්න ඔයා ලංකාවේ වෙලාවේ මොකක් හරි ෆික්ස් ටයිම් එකකට දානවා නම් ඔයාට පුළුවන් ඒක ඒ දාට දාන්න. ඒ දාට දාලා ඉවරලා ඊට පස්සේ පැය 24 ගියාට පස්සේ ඔයාට ඒ ටයිම් එකේම ආයේ පෝස්ට් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. මේ මාසේ 31 වෙනිදා වෙනකන් ඔයාට පුළුවන් ඔන්න විදිහට කන්ටිනියු පෝස්ට් අප්ලෝඩ්. ඩවුන්ලෝඩ් කරගෙන යන්න. ඉතින් ඇත්තටම යාළුවනේ මේ පෝස්ට් එකක් හදාගන්න පට්ට ලේසි. මොකද ඔයාලට පුළුවන් ChatGPT වගේ AI එකක් යූස් කරලා වෙලා මේකේ පෝස්ට් එකක් හදාගන්න. ඔයාලට පුළුවන් ඕන නම් ඉමේජ් එකක් දාලා ඒ පෝස්ට් එක හදන්න. එහෙම නැත්නම් වීඩියෝ එකක් දාලා, එහෙම නැත්නම් ඔයාලට අකුරු වලින් විතරක්, ඒ කියන්නේ මේ ඉංග්‍රීසි වර්ඩ් වලින් විතරක් ඔයාලට පුළුවන් පෝස්ට් එක හදලා අප්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ප්‍රයිස් පූල් එක බෙදෙන විදිය. ඒ කියන්නේ රිවර්ඩ් පූල් එක බෙදෙන විදිය බලා ගන්න පුළුවන්. මේකේ රිවර්ඩ් පූල් එක බෙදෙන්නේ ඔයගොල්ලෝ මේක ඩේලි අප්ලෝඩ් කරන්න ඔයාට හම්බ වෙනවා ටිකට්ස්. ඉතින් ඒ ටිකට්ස් වලින් එතකොට ඒ වගේ මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන හැමෝටම ටිකට්ස් ලැබෙනවා. එතකොට කරන්නේ ඔයාගේ ටිකට්ස් ගාන මේකට සම්බන්ධ වුණ හැමෝගෙම ටිකට්ස් ගානින් බෙදලා ඉවර වෙලා මේකේ සම්පූර්ණ රිවර්ඩ් පූල් එකෙන් වැඩි කරලා වෙලා තමයි මේකේ රිවෝඩ් එක හම්බෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඒක හම්බෙන විදිය කියලා තියෙනවා. ඉතින් යාළුවනේ මැක්සිමම් USDC 5ක් ඔයාලට earn කරගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා Binance point වලට අමතරව. ඉතින් යාළුවනේ මේකේ Binance point එක නම් හම්බෙන්නේ මේකට මුලින්ම ඇවිල්ලා මුලින්ම මෙන්න මේ ටාස්ක් කරන කට්ටියට විතරයි. හැබැයි USDC පහ හම්බෙන්නේ ඔයාලට පුළුවන් මේක මේ මාස 31 වෙනිදා අර මං ඔයාලට කියු විදියට කන්ටිනියු මේක දාගෙන යන්න. ඉතින් යාළුවනේ එන්නේ හැමෝටම මේකේ USDC පහ ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. හැබැයි Binance point ගන්න පුළුවන් අවස්ථාවක් තියෙන්නේ මුලින් ඇවිල්ලා මුලින් මෙන්න මේකත් එක්ක සම්බන්ධ වෙලා මුලින් මේකේ පෝස්ට් දාන කට්ටියට විතරයි. ඉතින් යාළුවනේ එන්නේ Binance point ගත්තට පස්සේ මම ඔයාලට කිව්ව විදියට ඔයාලට පුළුවන් මේකේ එක්ස්චේන්ජ් කරලා වෙලා Binance එකේ ෆීස් වලට ඔයාලට යූස් කරගන්න. ඉතින් යාළුවනේ ඔය විදියට තමයි මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන්නේ. මං ඔයාලට පෙන්නන්නම් අපි කොහොමද Sky එකේ පෝස්ට් එකක් දාන්නේ කියලා වෙලා. ඉතින් යාළුවනේ ඒ වගේම මට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඒගොල්ලෝ කියලා තියෙනවා ටෝකන් වවුචර් එක ඩිස්ට්‍රිබියුට් කරනවා මේ ඉවෙන්ට් එක ඉවර වෙලා දවස් 21ක් ඇතුළත. ඉතින් යාළුවනේ අනිවාර්යෙන් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ රිවෝඩ් හබ් එකට ගිහිල්ලා දවස් 14ක් ඇතුළත අනිවාර්යෙන් ඒක ක්ලේම් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ දවස් 14ක් ඇතුළත ඔයා ඒක ක්ලේම් කරගත්තේ නැති වුණොත් ඒක ඔටෝමැටිකලි කැන්සල් වෙලා යනවා. ඉතින් යාළුවනේ ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේක ඉල්ලීගල් වැඩ කරන්නේ නැතුව, ඒ කියන්නේ වෙන වෙන ඇකවුන්ට් වලින් නැතුව ඔයාගේ මේන් ඇකවුන්ට් එකෙන් විතර මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඇත්තටම හරිම ලේසි. ඔයාලට මේක රෙජිස්ටර් වෙන්නවත් මොකක්වත් නැහැ. ඔයාලට තියෙන්නේ මං ඔයාලට මේ ඉවෙන්ට් එක ගැන දැන් පැහැදිලි කරා. ඔයාලට තියෙන්නේ මෙතනින් මේක ක්ලෝස් කරලා ඉවරලා ඔයාලට පොඩ්ඩක් මෙතන Binance home page එකට යන්න පුළුවන්. හෝම් පේජ් එකට ගියාට පස්සේ මෙතන පල්ලෙහාට ඔයාලට මේක ස්ක්‍රෝල් ඩවුන් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට ස්ක්‍රෝල් ඩවුන් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ වම් අත පැත්තේ මෙතන මේ කහ පාටෙන් ආව මේ ප්ලස් ලකුණ. ඉතින් යාළුවනේ ඔයාලට මේ ප්ලස් ලකුණ මේ විදිහට ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් මේ පෝස්ට් කියන බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ මෙතනදී අපිට පළවෙනි පාර එන නිසා මේ විදිහට පොඩි ගයිඩ් එකක් දෙනවා. ඔයාලට පුළුවන් මේ ටික නෙක්ස්ට් කරගෙන යන්න මේ විදිහට. හරි යාළුවනේ නෙක්ස්ට් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ආයේ එනවා මැසේජ් එකක්. I have read and agree කියන බටන් එක ටච් කරගෙන මෙතනින් කන්ෆර්ම් කියන බටන් ටච් කරගන්න. ඉතින් යාළුවනේ ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් ඕනම හැෂ්ටැග් එකක්. ඒ කියන්නේ මේ විදිහට හැෂ්ටැග් එකක් යූස් කරලා ඉවරලා නැත්තම් මේ විදිහට අපිට පුළුවන් මේ විදිහට බිට්කොයින් මොකක් හරි යූස් කරලා ඉවර වෙලා අපේ පෝස්ට් එක මෙන්න මේකට දාන්න. ඉතින් යාළුවනේ පෝස්ට් එක හදන්න ඇත්තටම ලේසි. ඉතින් යාළුවනේ මම මේ ඉන්නේ chat GPT එකේ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් chat GPT එක යූස් කරලා ඉවරලා ඔයාලට පුළුවන් මෙතනදී කියන්න මට BTC වල පොඩි පෝස්ට් එකක් හදලා ඕන කැරක්ටර්ස් 100කට වැඩි එකක්. එහෙම කිව්ව ගමන් අපිට මෙන්න මේ chat GPT ඔයාලට නිකන් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවා මම මෙන්න මේක නිකන් ටයිප් කරගත්තේ. මම මේක කිව්ව මේගොල්ලොන්ට අපිට මෙන්න මේකේ අකුරු 100කට වැඩි පෝස්ට් එකක් හදා දෙන්න කියලා BTC ගැන. ඉතින් යාළුවා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පෝස්ට් එක. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මෙතනින් ඕනම ටයිටල් එකක් දෙන්න. ඔයාලට පුළුවන් යාළුවනේ Binance එකටම ගිහිල්ලා වෙලා මෙන්න මෙතනින් මේ කට්ටිය දාලා තියෙන ටයිටල් එකක් වුණත් යූස් කරන්න. එහෙම කරලා ඉවරලා ඔයාලට පුළුවන් chat GPT එකට ගිහිල්ලා වෙලා මට මෙන්න මේක ගැන කැරක්ටර්ස් 100කට වැඩි, ඒ කියන්නේ අකුරු 100කට වැඩි පෝස්ට් එකක් හදලා දෙන්නේ කියලා වෙලා. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ පෝස්ට් එක ඉතින් කොපි කරගෙන ඇවිල්ලා මෙතනින් මේ පෝස්ට් කියන එකට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මෙතනින් හැෂ්ටැග් එකක් යූස් කරලා ඉවර වෙලා ඔයාට පුළුවන් ඊට පස්සේ පෝස්ට් එක මෙතනට පේස්ට් කරගෙන ඉවරලා මේ මෙතනින් මේ පබ්ලිෂ් කියන බටන් එක ටච් කරගන්න. ඊට පස්සේ ආයේ පෝස්ට් එක පබ්ලිෂ් වෙනවා. ඊට පස්සේ පැය 24කින් පස්සේ ඔයාට තියෙන්නේ ආයෙ ඇවිල්ලා වෙලා ආයෙ පෝස්ට් එකක් දාන්න. ඉතින් යන්නේ ඔන්න ඒ විදිහට ඔයාට පුළුවන් කන්ටිනියු මෙන්න මේ මාසේ 31 වෙනකන් ඔයාට ඒක කන්ටිනියු මේකේ පෝස්ට් දාගෙන යන්න. ඊට පස්සේ Binance එකෙන් මේගොල්ලෝ කවුන්ට් කරනවා අපිට කොච්චර පොයින්ට් ප්‍රමාණයක් ලැබිලා තියෙනවද කියලා වෙලා එහෙම බලලා වෙලා ඔයාට අදාළ USDC ප්‍රමාණය ඔයාගේ රිවෝඩ් හබ් එකට එනවා. ඔයාට බලා ගන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් යන්න ඔන්න විතර තමයි මෙන්න මේ ඉවෙන්ට් එකත් එක්ක සම්බන්ධ වෙන්න තියෙන්නේ. ඉතින් යන්න මේ වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් අපේ චැට් ගෲප් එකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න. හරි යාළුවනේ මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකේ වැදගත්කමක් තිබුණා කියලා වෙලා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ වැදගත්කමක් තිබ්බනම් වීඩියෝ ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තව යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හරි යාළුවනේ මම එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. අපි තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ඔයාලට එතකන් සුබම සුබ දවසක්..